ඔයාගේ වාහනේ වැඩිපුර පෙට්‍රල් පිච්චෙනවද? ඔන්න එහෙනම් ඔයාගේ වාහනේ නියම ගානට පෙට්‍රල් කරගන්න. දැනටත් මේ ශාස්ත්‍රයේ ඉතා හොඳ පළපුරුද්දක් ඇති. විශ්වාසවන්තව සේවාවන් 500කට අධික ප්‍රමාණයක් සපයා දුන්. මොරටුවේ පිහිටි ටෝකියෝ ලංකා ඔටෝමෝටිව් විසින් සිදු කරන EFI tune up එකක් ආදම කරගන්න. මේකෙදි water vehicle scanning, OBD2 analysis report එකක්, fuel injectors testing and cleaning, fuel injectors and o-ring checking, carbon cleaning, throttle body full cleaning, spark plug testing by machine, air filter cleaning, test and replace PC valve, mass airflow sensor cleaning, ignition coil testing කියන මේ ඔක්කොම ඉතා සාධාරණ මිලකට කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව සියලුම අමතර කොටස් වගකීමක් සහිතව අඩුම මිලකට මේ ආයතනය හරහා ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාටත් මේ ආයතනය හරහා සේවාවක් ලබා ගන්න හෝ වැඩිදුර විස්තර දැනගැනීමට අවශ්‍ය නම් 076යි 60යි 20යි 915 වෙත දැන්ම ඇමතුමක් හෝ WhatsApp පණිවිඩයක් යොමු කරන්න.